හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අරුණ සෙන්ටර් YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මේ දකිනවා වගේ ලස්සන බොන්සයි ප්ලාන්ට් එකක් ඔයාලා ගෙදරම හදාගන්න කැමතිද? මල් පැලවලට, ගහට කොළට ආදරය කරන අපේ යාළුවෝ කොහොමත් කැමති මේ වගේ ලස්සන පැල ගෙදර හදාගන්න. ඉතින් ගොඩාක් ලොකු වියදමක් දැරලා ගෙන බොන්සයි පැල ඉක්මනට මැරෙනව නේද? ඉතින් මැරෙන්නේ නැති කාලයක් පවතින ලස්සනම ලස්සන බොන්සයි ප්ලාන්ට් එකක් හදාගන්න ෆුල් වීඩියෝ එක අපි ගෙනත් තියෙනවා. ඉතින් ෆුල් වීඩියෝ එක බලන්න ඕන හැමෝටම අපි කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් මගේ යාළුවෝ හැමෝගෙම ඉල්ලනවා ගිහින් බලන්න වීඩියෝ එක බලලා ඔයාලත් මේ වගේ ලස්සන බොන්සයි ප්ලාන්ට් එකක් ගෙදරදිම හදාගන්න කියලා.